සුදා. මම යුද්ධ කරන ඔයා හදන්න හදන එක. මොකද? නෑ ලයිව් පොඩ්ඩක් ඉන්න මතුවගේ සද්ද වැඩි කරගන්න ගමන් මට මතුව වැටෙන්නේ නෑ. නෝ නෝ මං ගේම් එක රෙකෝඩින් එක බලන්න. ආ එල. ආ රෙකෝඩින්. ඔව් රෙකෝඩින්. ඔබ දන්නේ නැතුව කන්න එපා මට. ඌ ඔයාට කවුද කතා කරනවා වගේ සද්දයක් ඇහෙනවා. හායි චාමර welcome. මා එන කාලෙකින් මොකෝ වෙන්නේ? ඒ කොහෙද මේ ඉන්නේ? ඒ දුක අපි මේ දූපතක් මැද ඉන්නේ බං මේ මුන් දූපතකට එක්ක ආවා. අපේ නම් පෙන්නන්න නැද්ද? නෑ දුර ඉන්නවා මං බලන්න. GPS එක පෙන්නන්න නැද්ද අපි ඔය? පෙන්නන්න ඒකේ පෙන්නන්න ඒකේ පෙන්නන්න. ඔන්න ගැලා ඉන්න. අඩෝ වනජීවි එකෙන් බෑලා ඒක කරන්නේ. ඒ හින්දා අනම්මනම් කියන් ඉන්න බං. මං හිතන්නේ ගහ වතුරට වැටෙන්නේ ඈ. සොරි වෙන්න ඕනේ ඈ. ලොකු ගහක් වතුරට ගැපුවේ හරකා වගේ. ඔරාල් බං කොට ටික. මේ දැන් ආ කොහොමද එක කොටයක් පා වෙනවා. හරි හරි කොට පා වෙනවා කොට පා වෙනවා. අන්න බලන්න ලස්සනට කොට ටික පා වෙනවනේ. කොට ගේන්නේ කොහොමද ගියාම මේක? වදුරු තීන්ත. යමන එනවා දාලා. වදුරු තීන්ත. ඉතින් දවසට දීලා තියෙන්නේ ඔය අපි ගස් කපන. ඒ කියන්නේ බයට තමයි කපන්නේ. කවුද බං මේ වෙඩි තියනවා නේ මේ කොට කොට අපේ හෙලිකොප්ටර් එක නෑ නෑ. මම නෙමෙයි. ආ හෙලිකොප්ටරේ වෙඩි තියෙනවා. මල්ලියා මේ කොට ගේන්නේ කොහොමද? ළඟට ගිහලා පීනන් අරන් ඉන්න බැරිද? ඒක තමයි උන් ඉගෙන ගැව්වි යකෝ. දැන් අර ඉඳන් කොට ගේන්නේ කොහොමද කියලා නෑ මට ක්‍රමයක් තියෙනවා කිව්වා. ඒ එතන හිම වෙනවා ගේන්න බෑ බං හිම කාලේට ගේන්න බෑ. අයිස් ගල් වෙනවා මේකේ. Now who invited you here? එක කොටයක් කොහොම හරි කොල්ලා ගොඩ ගත්තා. ඒ මේ ගැටුවා. හි කොහොමද ටිගිරි මොලේ? අඩෝ ගහේ තියෙන අම්බානේ කොට වැටියක් බං මේ ගහේ. ඒ කොහෙද නේ ඔය ඉන්නේ? මේ දූපතක් මැද මේ මෙතන ගේ ගහමුලු අනේ මන්ද මේ මිනි පෙට්ටියකුත් ළඟ තියාගෙන. මිනි පෙට්ටියකුත් ළඟ තියන් ඉන්නේ. අන්න කෑ ගහමු සූ සූ ඔයාගේ දෝණි කෑ ගහනවා. කෑ ටි කෑ ගහනවා මේ. දැන් අපිට අර එතකොට අර අරයව ගන්න බැයිද? අය අත් තුනේ එක්කනව සෙට් කරගන්න බැයිද අපිට? එයා අපිට සෙට් වෙනවා. ඉංජිනේරු සූ ඉංජිනේරු සේම්ගේ වැඩ තමයි ඉතින් පේනවනේ. මගේ මොලේ ඉන්න මං අර වතුර තියෙන කොට ටික කොල්ලක් ගෙනත් දානවා කෙලින්ම ආයේ. මේ මේ මගුල මට නෑ බං මේ GPS එක අයින් කරගන්න ඕනේ මගේ අතෙන් එච්චරයි මට ඕනේ. ඇත්ත ඒක මම අල්ලගත්තා. මේ දැන් බෝම්බයක් ගහගෙන මැරෙනවා එච්චරයි කරන්නේ ඈ. මේක ආ හරි හරි T එකේ. ඒක T එකෙන් වෝකි ටෝකි කොල්ල වැඩේ හොයාගත්තා ඈ. ආ T එකෙන්. ආ දැක්කනේ කීබෝඩ් ඇත්තම කිව්වොත් මං ඒ හතරම සතෙක් ඉන්නවා ඒ ගහමුද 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 මේ සොම්බියෙක් සොම්බියෙක් සොම්බියෙක්. බැකප් ඉල්ලන්න වෙයිද? මම ගේ හදනවා. ඒක බලන්න. ඒ සොම්බියෙක් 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 සොම්බියෙක්. ඒ මොකද? මාර දොරකින් ඉන්නේ. ඔයි වරෙන්කෝ. ඒ වන් ෂොට් ඩවුන් බං ඌ. මං ඔයාලට මස් අරන් එනවා යාළුවේ. ඒ මට ගහන්න එපා ඔයි. මේ මේ දාන්න උඹට මාත් එක්ක මොකක්ද තියෙන තරහ? මං කාලා ඉන්නේ. හරි. උඹ කාලා වරෙන් එනකොට මට ගැහුවා. වනදරුවෝ. දෙන්න බොයිස්. මං මේ මං අපේ කට්ටියට කෑම අරන් යනවා පොඩ්ඩයි. අයියෝ. එව්ව ගන්න බෑ. මේ නිකිල් දැන් ඉස්සරම පාලමක් හදා ගන්න වෙන ඕයි මේක නැත්තම් බෝට්ටුවක් හරි කමක් නෑ නැත්තම් දැන් මෙතන මේක හදන්න කොට ගේන්නේ කොහොමද? දැන් මං ඒ කියන එක බලවන්න ඕන බොයිස්. මොනවා කියනවද කියලා ඇහෙන්නේ නෑ. මං මේ වැඩක් කියලා හදනවා. මං මගේ බිග් බ්‍රේන් යූස් කරලා මේ කොට ටික ළඟට ළඟට ගන්නවා. ඉතින් ගල් වලින් ගේ ගහමු බොයිස්, ගල් වලින් ගේ ගහමු. ඔව් ගල් වලින් ගේ ගහමු ලස්සන. ඒ මේ කොහොමද මේක තමුසේ මේ මේකේ මේකක්වත් නෑ නිකන් හිතන විදිහට හදන් යන්නේ කි. මං හදන නිසා මගේ ඥානෙ බං ඥානෙ හදන ඥානෙ. එයාගේ ඥානෙ නෙමෙයි ඥාන. වනවදුලේ වසන්තේ පාලම ගහලා අනිත් සොම්බින්ට ආවම පාලම දිගේ BS. සිතුල් හායි. තමයි. ඉතින් මං දැන් කොට ගේන්නේ නැතුව කොහොමද ඔයි මේ හදන්නේ නැත්තම්? සිප් ලයින් එක ගමු, සිප් ලයින් එක, සිප් ලයින් එක කොට ගේන්න. කන්දක් උඩ ගහන්න සිප් ලයින් එක. මං මං බෙරි වගේ. ඔව් එල්ලෝ එල්ලෝ. මට ඒක ඇලර්ජික් වගේ. හරි. බබා හම්. එහෙනම් BS. සිරාවට? එහෙනම් BS. නිකමට අහන්න බෙහෙත් නැද්ද මොකුත් ඔකේ? අඩෝ මේ ගල් මමත් තියෙන හැම තරවම බෑග් එකේ දාන් ආවා කෑවේ නෑ. මලියා එක පස්සේ කියලා අපි දන්න. මලියා. මලියා. මේ මලියා නීලමහා යෝධයා බලන්න මේ නීලමහා යෝධයා. බලපන්. මොනවද වනගත වෙලා වගේ කෙලින්ම වනගත වෙලා කියන්නේ අය ඔව් ඈ. ඒ බලන් මිනී එහෙම ළඟ තියන් වැඩ කරන්න කොල්ලෝ. මේ පේනවද? අර අතන සත්තුව පියනකම් බලන් ඉන්නවා එහා පැත්තේ ඔයි. මලියා මේ මේක හදමුද හදමුද? පොට් ටික ගහපන්. ඉතින් දැන් හදන්නේ කොහොමද මම දන්නේ නෑ. ඔය නමුදේ හදන් හදන් යනවා මම දන්නේ නෑ මොකද්ද කරන්නේ කියලා. කොට දාපන් ගාන. අර සෙට් එක. ෆොරස්ට් එකේ නම් බං මේ දැන් අපිට අර කෑලි පුරවන්න එනවනේ මේක එහෙම එකක් නෑ. ඒ කොහොමද ඉතින් හදන්නේ? ඔයා මං කොට අරන් ගිහලා දාන්නකො ඔය ෆ්‍රේම් ටික ගහන්නකො. මං ගහලා තියෙන විදිය. ඔයි අම්මට හුළු මේක වැරදි පැත්තට නාවේ. ඒ කොහෙද? වැරදි වැරදි. හදපන්. අයියෝ සූ මේ කොට නෑනේ ඔය දැන් කොට කපන්න වෙනවා ඒ අස්සේ. ගල් වලින් ගහමු යනවා ඔය විදිහට. ඔව් උඹලා එහා පැත්තට ගිය ගමන් උන් උඹලා වඩා ගන්නවා. ඒක තමයි ආයි චානකු. මේ මලේ ගල් ස්පෝන් වෙනවා බං. හරි එක ප්ලැට්ෆෝම් එක කම්ප්ලීට් කරා මං. හරිද? Oh my god. මං මේ ඔය යට තට්ටුව පස්සේ ගහම සිරාවට. ආ අපි ඒ ටික බලලා ආයේ මං හිතන තැන මේ වහල කෑල්ල ගහගමුකෝ ඉස්සර වෙලා ඔයි ගල් වලින් ගේ ගහන්න යන්නේ සුපිරි. මේ සිප් ලයින් එකක් ගහන්න කණුවක් ගහනවා ඉස්සර වෙලා. ඩීම්ස් ඉස්සෙල්ලා ඇවිල්ලා ඉඳලා ගියා. අය මාව ඇහෙනවා ඇති කියලා මං හිතනවා. මේ මලියා මේ ඔහොම ගෑන ගහපන්කෝ. ගල් ටිකක් ඔහොම. කොහෙන්ද ගහන්නේ? අර මං ගහද්දි කණු කම්ප්ලීට් කරපන්. පිස්සු හැදේ සඳ බැබලේ දැන් ගල් ගේන්නේ කොහොමද ඊට පස්සේ? ගල් ස්පෝන් වෙනවා මේ බලන් ගල් ස්පෝන් වෙනවා හතර වටේ. තාත්වික නෑනේ ඔය. හරි හරි. අපේ පුංචි ගේ උඹ වැද්දේ හදන්න අමාරු නැද්ද? ඒක තමයි මේ එක්ක මොකක් හරි දැන් බඩු ගේන්න එකක් හදාගන්න වෙනවා අපිට. ඒක එහෙනම් අපි මේ මෙයාට ලොග්ස් ගේන ගැන කිව්වොත් මොකද කරන්නේ? එයා ලොග් ගේනවා. කපලා තියෙන ඒවා ගේනවා. කපන්න කිව්වොත් කපනවා ගිහිල්ලා. මොකද්ද මේ ඒත් උට වතුර අරන් එන්න බෑනේ බං. ඒකනේ ප්‍රශ්නේ. නෝමල් තැනක හදලා තාප්පයක් ගහනවා හරි. බෑ බං මේ තාප්ප ගහලා බේරන්න බෑ ගමලියා. මොකද මං ගහලා තියෙන මේක පාරක් හරිද? උන් තාප්ප කඩනවා කැවිල්ලට අම්මා අපිට සිප් ලයින් එකක් ගහන්න දැන් මොකද්ද ඕනේ කියනවකෝ. හරි සිප් ලයින් එකක් ගහන්න පොත බලපන්. සිප් ලයින් එක පොත පොත පොතේ තියෙනවා. තපම් බලන්න. මට ටැබ් එකමයි එබෙන්නේ බං අයි එක වෙනුවට. සිප් ලයින් කොහෙද දන්නේ නෑ නේ තියෙන්නේ. මේ තියෙන කොට වලින් ගහමු. කොට තියෙන කොට වලින් ගහගමු වරින්. මේ මලියා මේකේ සේව් ෆයිල් එක දියා මට. මම ඉතින් මම හෙට වෙද්දි මේක හවුල් කම්ප්ලීට් කරලා දියා ඒතකොට. අර කෑම නෑ සුද්දා. කමු කෑම හඩේ කෑම කුත් නැද්ද බං. මේ ගිනි මැලයක් ගහන්න කියලා අරුට පුච්චන්න කියලා මාළු ටික ගිනි මැලයක් ගහනවා. අර අයියලා බලන් ඉන්නේ නෑ දෙනවා ෂොට් එක අපි ගිය ගමන් ඔච්චර. ඉලෙක්ට්‍රිසිටි නෙවෙයි මට ඕනේ දැන්. කොයි සිප් ලයින් බේසික්. ආයෙත් සිප් ලයින් එක FF එකේ ගහමු. මේ ගෙදර ගෘහ මූලිකය සූප්නේ ඇත්ත. රවුල් මං ගහක් කපනවා යාළුවෝ. එල්ල එල්ල. මේ ඇත්තමයි සිප් ලයින් එක නැතුව අනිත් හැම එකම මං හොයාගත්තා. මේ එහෙනම් අපි පාලමක් දාමු බං එහා පැත්තට වරෙන්කෝ. මේ කවුද අපි දැන් පාලමක් දාමු මෙහා පැත්තට බං මැද්දෙන් හිතක් තියලා. වාව් වඩ විතර ලස්සන. ඒ පොතේ සිප් ලයින් එක පොළවල නෑනේ. මේ ගල් ගල් උඹ මේ රෑම්ප් රේලිං door lock window shutter ropes වලින් තියෙනවා. මේ මොකද්ද? ඒ එල්ලෙන ගන්න බං. බිත්ති වලින් නම් පාලම් හදන එකක් තියෙනවා හරිද? අපි මෙතන මේ ලස්සන ගේ කැල්ලක් ගන්න මචං මගේ මේ ගල් මේ මලියා මේ බෝකො හැදි මේ ස්පෝන් එක ගල් ටික ගිහින් දැම්ම නම් එහෙම අතන හදලා ඉවරයි බං. මේ ගල් ස්පෝන් එක බලන්න ස්පෝන් ස්පෝන් ඉන්න බලන්න. දැකලා හරි හරි ඔයා කියන දේ ඇත්ත. අරක හොයද්දි මේ ස්පෝන් එක ගල් ටික ගිහින් දාගත්තා නම් ගල් ගේ ඉවරයි වෙලා. ඊට පස්සේ වැරද්දුවා නම් මං කියා වරෙන්කෝ ඈ. ඒ වෙලේට තමයි මම හරි ලස්සන බලන්න අපේ ගේ කෑල්ල. ගේ කෑල්ල ගේ කවුද යකෝ ගේ කෑල්ල? තොක් කැත කැත කතා කියන්න එපා ගේ කෑල්ල. ආයේ කාටද අර ආයෙත් කාටද ගේ කෑල්ලලු. ඔය මං තාම එනවා බං උඹලා කොහෙද ඉන්නේ බං? ආන් තාම. ඒ ඔච්චර දුර ඇවිල්ලා එච්චර දුර ඇවිල්ලාද අපි නෑ? සෝම්ගේ ගේ කෑල්ල මේ සෝම්ගේ කෑල්ල ඒක සෝම්ගේ කෑල්ල සෝම්ගේ ගේ කෑල්ල මතක් කරා. අම්මෝ. දැන් මේක මේ ලැට් මේ නිකන් ලැට් එකක් වගේ නේ කෝ ඉතුරු ටික. ඔය ජහන්ක පොඩ්ඩක් කට වහගෙන හිටපන් හිටපන්. බිමට දාපන් බිමට දාපන්. ෆවුන්ඩේෂන් එක. ඒ බිමට පස්සේ දාමු. දැනට උඩ හදලා එමු. මං මේ මොකද බං මේ? මං දැන් ලෑලි ගහන්න ඕනේ බං. මේ බිත්ති නග්ගලා මේ කොන්ක්‍රීට් කරමු. බිම කොන්ක්‍රීට් කරමු. කම්ප්ලීට් කරපන්. කොහෙද කම්ප්ලීට් කරන්නේ? මැද මැද මැද. ඕයි. අය බොයි. බොයි මං ආවා. දැන් අර ගල් ස්පෝන් වෙනවා කියලා මැරෙන්න දැන් ගල් ටික ටික අඩු වෙනවා. Hello hello. Welcome Zoom ගේ ගේ කෑල්ලට. ඒ කවුද බං? ඒ අපෝ මේ තියෙන්නේ මලිය ගල් බං මේ. කවුද යකෝ මේ මිනි මේ තියෙන්නේ තෝ ගල්. කටු ගොඩක් අස්සේ බේස් එකක් ගහන එක. අවුල් ඉතින් අපි ගුහ මූලේ ගියා තමා. මේ මලිය උඩ උඩ හදපන් අයියෝ. දැන් බිම හදන්නලු උඩ හදන්නලු මොනවා ඒ යකෝ උඩට ලී දාහන්. උඩට මේ ගල් දාලා ඔළුවට කඩා දුන්නොත් මනාදයි. කඩ නෑ ඕනේ කියන්නේ. උඩට ලී උඩ ඒ තාත්තේ ගියන් පොඩ්ඩක් උඩට ලී දානවා ඔයි. මචං මම කන්ස්ට්‍රක්ෂන් ඉංජිනේර් හරි කන්ස්ට්‍රක්ෂන් ඉංජිනේරයෙක්. හරි මේ ටික ටික ගලුත් නැති වෙන දෙයක් නැති වෙන හරි ගල් දාලා අමාරුයි ගල් ඉවරයි. ඒ කෑමේ එක්කෙනෙක් කිව්වා ගල් ස්පෝන් වෙනවා කිව්වා. දැන් ස්පෝන් වෙනවා. ඔය යකෝ. ගිනි මැලයක් ගහපන්කෝ බං. හිට ගිනි මැලයක් නෑ. නේද? මේ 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 පැත්තෙන් කවර් කරා නම් හරි ඈ. ඉතින් ඉතින් මං ගිනි මැලයක් ගහලා කණ්ඩ නෑ බං. තියෙන්නේ ගල්. ආ ඒ ඇත්තට මේ බොන්න වතුරක් නෑ ඔය වතුර ටිකක් බියන්. සෝරි බොක්ක. ඒ වතුර බොන්නේ කොහොමද? මේ ඕවා බිව්වොත් නෑ ලෙඩ වෙනව නේද? ඒ ගෙදරත් මේ වගේ කාමරයක් නම් හදන්න. කරන්න දෙයක් නෑ කන්න බොන්න නෑ. ටක් ගාලා කහන් මේ මොනවා හරි තියෙන එක. එක එකක් එක බල්ලෙක් කන්නේ නෑ මං මේ ගාව මස් කෑලි ටික ඈ. කපන්. අපිට මට එපා මම කනවා බ්ලූබෙරි. අරු එපා කියලා ඉන්නවා මම එක්ක. ඒ මේ මගේ මොකද්ද පිළිපත් වෙනවනේ ඔය. කවුද බං මේ? ඌ මැරෙනවා. අරු මැරිච්ච එක. ජනේලයක් නෑ ඒ උඹ ගෝලනා මේ කාපන් කාපන් එක කාපන් මස් කාපන්. ඒ මාත් මලි අර ඉන්නේ මං මෙහෙ. මලි අර ඉන්නේ. මේ මං කවුද මේ? ආ මේ මෙහෙ. මොකද්ද කරන්නේ? අපි දෙන්න බලන් ඉන්නවා. මේ මොකද මේ කරන්නේ ඔය? කිව්වා. වොඩ්කා වොඩ්කා එකක් ගහමු බං. ගමු ගමු. කො නැද්ද? මේ මස් කන්න කොහෙද මස් තියෙන්නේ? මලියා. මේ මොකද අර කරන්නේ දෙන්න? ඔය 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 ඔය. මලියා මේ මලියා මේ ගහන්නද? මේ ගහන්නද? මේ ගහන්නද? මේ ගහන්නද? ගහකෝ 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 සේව් කරලත් නෑ. යා ටෙන්ට් එකක් හොයන්න ටෙන්ට් එකක් ටෙන්ට් එකක් ටෙන්ට් එක ගන්න වරෙන්. ආ මල්ලි සේව් කරපන් මල්ලි සේව් කරපන් මලියා. ඇයිද ඇයි මේ ගේ ගෙදරට මොකද වෙන්නේ එතකොට? ඒක හදන්න ඉතින් වරෙන් හදලා කන්න මෙතන සේව් කරපන් වරෙන් කා. අයියෝ අයියෝ. අර ලී ටිකක් කපාගෙන අර එහා පැත්තෙන් ගේ හදන්න නැතුව දූපතක ගැහුවා ගේ. හරි. වරෙන් හදන්න ගිහලා අහුනම තමයි තේරෙන්නේ උඹට. වෙන කට්ටක් කන්න. නෑ නෑ ඌ යකෝ බං, කොට මං කරන්න. පොඩ්ඩක් හිටපන්කෝ මේ හිම වැටෙන කාලේ වෙනකන් එතකොට මං ගේන්න කොට් ටික ඔක්කොම. මොකද්ද කියන්නේ තේරුන්නේ නෑ කියපේ. එතකොට මේ හිම වැටෙන කාලේට මේක ගල් වෙනවා. ඒතර පාලමක් ගහගන්න. ගිරාවද? අඩෝ නෑ. නෙමෙයි ඒ කියන්නේ දැන් අපි හිම වැටෙනකන් ඉන්න ඕනද ගේ හදන්න? හිම වැටෙනවා බං. අර හිම වැටිලා තියෙන්නේ මෙහෙට හිම වැටෙන්නේ නෑ ඕයි. හිටපන් කට වහගෙන. අර හිම වැටිලා තියෙන්නේ උඩට ඕයි. උඹ trust me buddy, trust me මං විශ්වාස කරපන්. වින්ටර් එකට. අයියෝ. අලුත් අප්ඩේට් එකකට ඉන්න වෙනවා. හිටපන් උඹ මං කියන දේ ඉස්සර කරපන්. විශ්වාස කරන් මාව. කෝ උඹලා ගලේ ඔයා දෙන්න. අද කරලා තමයි අපි මෙච්චර දුරක් ඇවිල්ලා ඉන්නේ දැන්. ජනේලයක් මං ජනේලයක් කැපුවේ. හරි ජනේලයක් හැදුවේ. ඇයි අර කඩන්නේ? ජනේලයක් හැදුවා බං. හැලෝ අම්මට ගේ ජනේලයක් ඒක නෙවෙයි දැන් මේ අපි මේ ගේ හදා හදා මෙතෙන්ට ඉන්නේ. මං හිතන්නේ මට හරි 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 හරි. අරු ගිනි ගත්තා අරු ගිනි ගත්තා අරු ගිනි ගත්තා. වතුරට පැනා වතුරට පැනා. පෙන්න කන්දක් පෙන්න කියන්නේ දුවන්නේ. මේ මේ මෙතන මේ පාලමක් හරි මොකක් හරි ගහනවම නැත්තම් බෑනේ මං එහා පැත්තේ ගස් ටිකක් කපන්න. අඩේ ගේ හදනවද කඩනවද? අනේ මන්ද ඕකට මොකද්ද කරනවා? ආ වරෙන් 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 බලන්න. මං මේ පැත්තේ ගස් ටිකක් කපන්න ඉන්නවා. නැත්තම් හරියන්නේ නෑ මේක. දැන් මාත් එනවා. දැන් මාත් එනවා මාත් එනවා. මං ගස් ගස් තව ටිකකින් බැකප් ඉල්ලලා ගෑ ගැහුවොත් බැකප් දෙන්න එනවල ඈ. මෙතන තියෙන උසම ගහ මං කපනවා. ගස් කපයි කියලා බය මට. උඹ දන්නවද මේ එහෙම ගස් කපලා මේ පාලමක් ගහන්න බෑ කියලා? බෝට්ටුවක් හරි හදනවා එච්චරයි දැන්. ආ බෝට්ටුවක් හදනවා. අර මේක බෝට්ටුවේ ගස් ඒ මේ ඇත්තට සිප් ලයින් එක දාන්න බෑ නේද? පුළුවන් බං. කොහොමද දාන්නේ බලනවා වෙනවා. මොකද බලනවා. අද ගහ වැටුණොත් මං සතුටුයි. අඩෝ ඒ ගහේ කොට කෑලි වතුරටත් වැටෙනවා ඔයි. අපරාධේ ගහ. එතන වැටෙන කන්නක්ද බං? තියනවා නිකන් පාලම් කෑල්ලක් ගහන්න බැරි වෙයි කිය. ඈ? මලිය පාලමක් ගහන්නත් මේ හිම පාලම හංගන්න ඕනේ. මං try එකක් දෙන්නම් පාලමක් ගහන්න. ඒ ඇයි බං මං කපන හැම ගහම වතුරට වැටෙන්නේ? ඔබ කපන පැත්ත වැරදි බං. පාලමක් හදමු පාලමක් හදන්න පුළුවන් වෙයිද කොහොම? අඩෝ කොට වලින් ගහන්න එපා ඔට්ටේ. හරි ඒ ගහ ඔළුවේ ගහ ඔළුවේ ගහ ඔළුවේ ඔයි. හරි. ගහ ඔළුවට දාද්දි මං කිව්වනේ කියලානේ ගහ කැපුවේ. බලන්නකෝ. ඒ මගේ හෙල්ත් එක නෑ ඔයි ඔයි පොඩ්ඩක් ඉන්නවා කනක. තව පොඩ්ඩෙන් ඩවුන් ඔයි. වෙලාවට දැක්කේ. ඒ හරි ඩවුන්. Thank you ඈ. නෑ බැකප් බැකප් ගන්නවා. යකෝ හෙල්ත් එක තිබ්බේ නෑ මොකෙන් හරි මට වැදුනා දැන් තරුවෙක් දෙන්න. පකෙක් ගහනවා පකෙක් ගහනවා. ඒ ආයෙ වදිනවා මට. මේ මොකෙද්ද කියලා කියන්නේ? ඩවුන් ද නෑනේ. ඒක තමයි මම මේ බෙහෙත් ගන්න පොඩ්ඩක් ඉන්න මාව අල්ලන් ඉන්න පොඩ්ඩක් මම බෙහෙත් ටික කරනවා. ඔව් ඔව් ඒ ගහන කවුද? හරි හරි ඌ කැරි කරා බං. ආ ඌ තමයි මට ගහලා තියෙන්නේ. අම්මඩ වැරදි පැත්තේ ඇදුනේ කොටේ. තව ඉන්නවා. මේ නිකිල් කොහෙද අර ගිහිල්ලා තියෙන්නේ? මං එහෙම කොහෙක් වුණා මෙතනින් ස්පෝන් වුණේ නෑ. අය අසයි. මේ මට පොඩ්ඩක් මලියා මේ දුකයි කියන්නේ. මේ එතන ගහන්න බෑ. මේ කුරුල්ලෙක් නේද? මේ හෙළුවෙන් ඉන්න සෙට් එක ඇවිල්ලා ගහනවා. මොනවා ඇඳුමක් අඳවුවද බං උන්ට? අල්ලගෙන. ඒ තමයි. පොරොවෙන් ගොඩක් පොඩ්ඩක් අහක් කරලා ඉන්න වැදුනොත් වගකීම් බාර කරන නොලැබේ. කොහෙද අර තුන් පාලම හදනවද? කො සෝ? හදලා මං ඉන්නේ. කො මට පොඩ්ඩක් කියනවා මේ ක්‍රාෆ්ටිං කරන්නේ මොකෙන්ද කියලා. ක්‍රාෆ්ටිං ඒක අර කරන්න කියන්නේ සූම් තමා දන්නේ. මේ කොට හතර නම් දාන්න තමයි තියෙන්නේ මචං. මෙහෙම කරලා. ඒ මගේ FPS drop ඉංජිනේරු සූම් පාලමක් හදනවා. එන්න එක තියෙන ප්‍රශ්නේ මචං. මොකද්ද ඒ වුනේ? නෑ උත්තර බං ඒ මොකෝ තුන් නෑනේ ඔයාලට නේ? නෑ නෑ නෑ. ඔක දාන්න ගහන්න බෑ මචං, ඔය යට වැඩි බං. මට හංග්‍රිලු ඒ ඇස්සේ කන්නේ මොනවද? කන්නත් නෑ බොන්නත් නෑ. ඒක දාන්න බෑනේ බං. හිටවන්න තියෙන බං. එයා කියන්නේ මේ ඔය කොට භාගයක් බං, ඔය කොට භාගයක් බං. ඔය හාෆ් කොට එක. එතකොට හාෆ් එක නෙවෙයි දාන්නේ. නෑ මචං. නෑ මේ නෑ. මං ගස් කපන්න ඔයාලා දෙන්න ඔක හදන්න මට ඔය හදන වැඩ බෑ. ඇත්ත. ඇත්ත මල්ලි. එන්න මල්ලි. අපි අපි ගස් කපමු යන්. ෆොරස්ට් එකේ මෙච්චර කේස් ඔය එතකොට මං තනියම හදන්න ඕනද? ඔව් ඔයි. වැඩි වේස්ට් ගණන් හැදුවා. ෆොරස්ට් එකේ බඩු ටික දාගෙන දාගෙන යන්න විතරයි තියෙන්නේ මේක හදලා ඉවරලා. ඔව්, තනියෙන් හැදුවේ වැඩි වේස්ට් ගණන්. උන් බලනවා අන්තිමේදී යන්න. කොල්ලෝ අන්තිමේදී ගේ මේ මෙතන හදමු කිව්වේ නැත්තම් සූම් ඈ. නෑ බං ඔතන මචං හරි හදමු ප්‍රශ්නයක් නෑ. අරුන්ගෙන් බේරෙන්න බෑ ඉතින් ඒක මම ඔබට කියන්නේ ඉතින්. ඇත්තටම හරි හරි. මං දන්නවා මම කියන්නේ දැන් ඕක ඔතන හරි හදමුකෝ හදමු. මට හිතෙනවා මල්ලිට බෝම්බයක් ගහන්න මං ගහමු බෝම්බයක්. යකෝ මේ අහිංසකට ඒ ආ පී පාරක් වැදුනා ඉවරනේ. වරෙන් කොල්ලෝ ආතල් එකක් ගැනි. වරේ වරේ ආතල් එකක් ආතල් එකක්. මේ මට ගහන්න කරන්න එපා හෙල්ත් එක නෑ වගේ ඈ. ඔය මේ පොරොවේ ගොඩාක් ආ හරි ආයෙ ඩවුන්. ඔයියෝ. ඒ මොකද්ද ඒ වුනේ? මම කන්දේ කී මේකා බෝම්බයක් ගැහුවා. බලු වැඩ ඔයි. හෙල්ත් එක නෑ ඔයි. අන්න පොඩ්ඩක් පිරුණා. අයියෝ. දිවන්ත හායි කොල්ලෝ welcome. Diwantha hi කොල්ලෝ. අයියෝ ඔය මාත් එක්ක මෙහෙම තරහා. ඉතින් මං ඩවුන්. ඒ ආයෙ පාර ආයෙ මොකද ගැහුවේ? අර කන්දේ උඹ ඇනලා ගියා. මේකේ කොට උස්සන මලියා. මේ මම ඩවුන්. තූ බොම්බ මම ඩවුන් ඔයි. අර මේ ඒකේ කොට උස්සනවා බං මේ අපේ මාව ගනි. කොට උස්සනවා. කොහෙද උස්සන්නේ කොට? ඒ හොස් ආ මේ ඉන්නේ මේ ඒ හොස් ඉන්නේ. නැති වුණානේ බං. හරි ගත්ත ගත්ත ගත්ත. ගත්ත. මලියා. ඈ? නෑ. මේ ඉන්නේ? කොට උස්සනවා. පාලම් හදන්න බෝම්බ ගහනවා. ඔව් මේ සූම බෝම්බ ගහනවා ඒක තමයි. මේ ගියා කකුල් ටික අත් ටිකක් මේ ආ, කොහොමද මේ පිටිපස්සේ පාලම තව අර එනවා මේ පිටිපස්ස අර එනවා. මේ කොහොමද මේ පාලම් හදන්නේ? මේ කොට්ටේ ගොඩ ගහපන් මචං. ඔතන කොට්ටේ ගොඩ ගහපන්කෝ. මේ ඕක මේක කොහොමද මේ හදන්නේ දැන්? ඔබ කොට්ටේ ගොඩ ගහපන් හදන්න කොහොමද? ගල් පාලමක් හදමුද? ලී ටික දිරයි වගේ. හරි හරි අද මෝට හදන්න ගියාම පාලම. අම්මට හදන්න දෙන්නේ නෑ ඔයි. ඉතින් ඒක තමයි කියන්නේ. මේ මොකද්ද මේ කරන්න තියෙන්නේ? කොට්ටි ගොඩ ගහපන් කොට්ටි ගොඩ ගහපන්. ඒ ආ පළල ගහන්නේ ඔයි ඒක. අයියෝ. ඔබ පැලුවයි කියහම ඔය අයියෝ. ඉතින් ගොඩ ගහද්දි පැලුවා ඒක. අර පළල ගහන්නේ. එයා මෙහෙම දාන්න කොහොමද? කොට ගේන්න ඕනද? ආ මේ කාටද ඕනේ? ලස්සන අක්ක කෙනෙක්. මේ අපි මේ අහපන් මුලින්ම අපි මේ එකතු කරගන්න ඕන අපි ඕන ගන්න දේවල්. හරි ඊට පස්සේ මම අපි මේ අපි මේ ඔව් මරන්න එපා. මේ වර්ජීනියා ෆක්ටර් කො වර්ජීනියා කො වර්ජීනියා වර්ජීනියා. මේ වර්ජීනියා කො බං කොහෙද ඉන්නේ? කොහෙද බං ඉන්නේ කියපන්කෝ. එක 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 ඒවා හදනවා ඒ පාර දැන් මේ එකතු කරන්න එක මම මේ එකතු කරන් ගිහින් දානවා මම දන්නේ නෑ හරි මම හදන්නේ නෑ මම ගස් කපලා දෙනවා එච්චරයි මට මං එච්චරයි මම දන්නේ නෑ ඕවා හදන්න. මම කම්ප්ලීට් කරන්න බෑ මාත් මේ කරන්න මුලින්ම එකතු කරලා හදලා එකතු කරන්නේ මුලින්ම එකතු කරන එක. මේ නිකමට කියන්නේ දැන් අපිට රෑ වුණාම ඉන්නවත් පොඩි ගේ කෑල්ලක්.